හායි සුබ දවසක් ඇවිත් හැමෝටම. ඉතින් අද වීඩියෝ එකේ තියෙන්නේ පෙබරවාරි 2 2 එන ඩලාස් එකේ ලොකුම සේල් එක, අවුරුද්දේ පළවෙනි සේල් එක ගැන සම්පූර්ණ විස්තරේ. ඉතින් මුලින්ම කියන්න ඕනේ වීඩියෝ එකට ලයික් කරලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. හරි, ඉතින් මුලින්ම ඔයාලා කරන්න ඕනේ Play Store එකේ ගිහිල්ලා ඔයාලගේ ඩලාස් ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන නැත්නම් ඩවුන්ලෝඩ් කරගෙන ඉවරලා නැත්නම් අප්ඩේට් කරගන්න ඕනේ. අප්ඩේට් කරගෙන ඉවරලා ඔයාලා ඇකවුන්ට් එකක් හදා ගන්න ඕනේ මුලින්ම. හරි, ඊට පස්සේ ඇප් එකට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඔයාලට පේනවා ඇති 2 2 ලොකු සේල් එකක් යනවා. ඉතින් ඔයාලට මෙතන වෙනම ඩිස්කවුන්ට් කාඩ් හම්බ වෙනවා ජෙම් වලින්. ඉතින් ඔයාලට මේ පල්ලෙහාට යද්දි බලා ගන්න පුළුවන් මේ පැත්තේ මෙතන ඇත්තේ බැනර් එකක් වගේ එකක් වැටෙනවා. නැත්තම් මේ මෙතන ඇඩ් ටු කාඩ් කියලා ලොකු බැනර් එකක් වැටලා තියෙනවා. ඉතින් මෙන්න මේ පැත්තේ තියෙන 2 2 8 PM කියන එක මං ටච් කරගන්නවා. ඊට පස්සේ මේක තමයි සේල් එක ගැන සම්පූර්ණ විස්තරය තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. සේල් එක ස්ටාර්ට් වෙන්න තව පැය 7ක් වගේ තියෙන්නේ. ඒ කියන්නේ අද රෑ, ඒ කියන්නේ පහුවදා රෑ 8:30ට තමයි අටට තමයි ඩලාස් සේල් එකේ ප්‍රයිස් ඩිස්කවුන්ට් අඩු වෙන්නේ. මේකත් අර කලින් සේල් වගේම තමයි අපිට වවුචර්ස් දීලා තියෙනවා. වවුචර්ස් වලින් සාමාන්‍යයෙන් 80%ක් විතර අඩු වෙනවා බයින්ඩ් අයිටම් එකේ වටිනාකම. ඊට අමතරව අපිට මෙතන ගොඩක් සේල්ස් වල බලා ගන්න පුළුවන් එක එක අයිටම් ප්‍රයිස් එකත් එක්ක අඩු වෙලා තියෙනවා. මේක දෙවනිදා හරියටම 8 වෙද්දි තවත් මීට වඩා ප්‍රයිස් එක ඩ්‍රොප් වෙනවා. අර කලින් සේල් එකක් ආවේ අන්න ඒ වගේ තමයි. මෙතන ටයිම් එකක් තියෙනවා. ඒ ටයිම් එකට ප්‍රයිස් එක ඩ්‍රොප් වුණාට පස්සේ අපිට ටක් ගාලා මෙතනින් මේක බයි කරගන්න පුළුවන්. මේ තියෙන්නේ. ඉතින් මේ පට්ටම වාසියක්. ඉතින් අනිවාර්යයෙන්ම try කරන්න බලන්න. ඉතින් ඔයාලට මෙතනින් ගොඩක් අයිටම් අඩුවට ගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් උඩ ඉඳන් ආවොත් එහෙම මෙතන කැටගරිස් ගොඩක් තියෙනවා. ඉතින් මෙතන කැටගරිස් වගේම ඔයාලට බලා ගන්න පුළුවන් තව එක එක අයිටම් වලට, ඒ කියන්නේ 999 අයිටම් තියෙනවා, 1999 අයිටම් තියෙනවා, 2499 ඒ විදියට යන අයිටම් වගේ උත් තියෙනවා. තව චොයිස් කඩේ, චොයිස් ලාභ කඩේ ගියා, ඒකෙත් ප්‍රයිස් ඩ්‍රොප් වෙනවා සෑහෙන්න. ඊට පස්සේ ඉලෙක්ට්‍රොනික අයිටම් තියෙනවා, බියුටි අයිටම් තියෙනවා, ෆැෂන් අයිටම් තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේක ප්‍රයිස් එක දැන්ටමත් ඩ්‍රොප් වෙලා තියෙනවා. ඒ කියන්නේ හෙට වෙද්දි මේකට ප්‍රයිස් එක තවත් අඩු වෙනවා. හරියටම රෑ 8 වෙද්දි මේකේ 80%ක ප්‍රයිස් ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. ඉතින් දැන්ටමත් සමහර වෙලාවට ප්‍රයිස් එක අඩු වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඉයර්බඩ්ස් වල එහෙම. ඉතින් පට්ටම චාන්ස් එකක් ඇවිල්ලා තියෙනවා. අනිවාර්යයෙන්ම try කරලා බලන්න. නැත්නම් අපරාධේ. අවුරුද්දේ පළවෙනි බිග් සේල් එක තමයි ඩලාස් එකේ ඉන්නේ මේක. ඉතින් 2 2 සේල් එක. ඔයාලට මෙතනින් වවුචර්ස් ගන්න පුළුවන්. මෙතන එහා පැත්තට ගියාට පස්සේ මෙතනින් ඒකේ අයිටම් බයි කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන වවුචර්ස්, ෂිපින් වවුචර්ස් බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ. ඔයාලට මෙතන තියෙන වවුචර්ස් කලෙක්ට් කර ගන්න පුළුවන්. මෙතන බැංක් වවුචර්ස් තියෙනවා බලා ගන්න පුළුවන්. එක එක බැංක්ස් වලට අදාළ වවුචර්ස් ඔයාලට මෙතන කලෙක්ට් කරගෙන, එතකොට ෆ්‍රී ඩෙලිවරි අයිටම්, ඒ කියන්නේ ෆ්‍රී ඩෙලිවරි වවුචර්ස් තියෙනවා බලා ගන්න පුළුවන්. ඔයාලට මේවත් කලෙක්ට් කරගන්න පුළුවන්. එක එක කැටගරි වලට අදාළ වවුචර්ස් තියෙනවා මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ කැටගරි වලට අදාළ වවුචර්ස්. ඉතින් පට්ටම චාන්ස් එකක්. ඉතින් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකක් හමු වෙනකන් අපි ගිහින් එන්නම් යාළු. තවත් අපේ channel එක සෙට් නැත්නම් අනිවාර්යයෙන්ම සෙට් කරලා ලයික් එකක් දාලා සෙට් වෙන්න.